අයිබෝන් ටෙක්නොලොජි කනෙක්ට් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි මොකද්ද කතා කරන්නේ? ඇත්තටම අද අපි කතා කරන්නේ යන්නේ ගේමින් headset එකක් ගැන. එහෙම නැත්නම් හොඳ sound quality එකක් තියෙන headset එකක් ගැන. ඉතින් ඇත්තටම මේක අඩු මුදලකට ගන්නත් පුළුවන්. අපි බලමු මොකද්ද මේ brand එක කියලා. හොඳයි දැන් මම අතේ තියෙන්නේ Game Diaz EROS E1 කියන ගේමින් headset එක. ඔයාලට දැක්ක ගමන් පේනවා ඇති හොඳ leather finishing එකක් තියෙනවා. එහෙම නැත්නම් හොඳ comfortable look එකක් ඔයාලට මේකේ පේනවා. ඉතින් ඇත්තටම අපිට ගේමින් වලදී එහෙම නැත්නම් හොඳ sound quality එකක් ගන්න ඕන හොඳ bass quality එකක් මේ වගේ දේවල් වලදී මේ වගේ headsets එහෙම නැත්නම් gaming headsets අපිට use කරන්න වෙනවා. සාමාන්‍ය normal headset එකකට වැඩිය හොඳට ඔයාලගේ කන් උනත් හොඳට වැහෙනවා. ඒ කියන්නේ පිටතින් එන noise එක ගොඩක් වෙලාවට ඇහෙන්නේ නැහැ. ඒ වගේම noise cancelling mic එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට expand කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ features එක තමයි ගොඩක් වෙලාවට gaming mics සහ gaming headsets එන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ devices සාමාන්‍යයෙන් මිලෙන් අධිකයි. නමුත් මේ device එක ඔයාලට ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 3000ක වගේ ප්‍රමාණයකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා ඔයාලට පුළුවන් වොලියුම් එක අඩු වැඩි කරන්න, ඒ වගේම ඔයාගේ mic එක mute කරන්න වගේ බටන් එකක් තියෙනවා. ඉතින් මේ EROS E1 කියන brand එක මේකේ තව brand ගොඩක් තියෙනවා. ඉතින් මම ඉස්සරහට ඔයාලට ඒවා reviews ගෙනෙන්නම්. ඉතින් මේකේ බැලුමට ඔයාලට පේනවා හොඳ finishing එකත් එක්ක හොඳ නිමාවක්. ඒ වගේම මෙතන තියෙනවා LED lights. ඒ කියන්නේ ඔයාලට multi colors වලින් බලා ගන්න පුළුවන්. මෙතන මේ ඔයාලා ගේම් එකක් ප්ලේ කරද්දී එහෙම නැත්නම් මියුසික් එකක් අහද්දී වීඩියෝ එකක් බලද්දී ඔයාලගේ මෙතන දෙපැත්තෙන් හොඳ ලස්සන කලර් එකක් ඔයාලට එමිට් වෙනවා පේනවා. ඉතින් මම මේ වීඩියෝ එකත් ඔයාලට පෙන්නන්න ඔයාලට බලා ගන්න පුළුවන් එකක්. ඇත්තටම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ set එක USB හරහා power up කරලා තියෙන වෙලාවක්. ඉතින් බලන්න ලස්සනට මේ දෙපැත්තෙම කලින් කිව්වා වගේම LED light පත් වෙනවා. මේක multi color. ඒ වගේම මේ පැත්තේ
වෙලාවට ඩෙකරේටිව් අයිඩියා එකක් වෙන්න පුළුවන්. නමුත් ඇත්තටම හෙඩ්සෙට් එකක් ගත්තාම මේ වගේ ලස්සන ඩිසයින් එකක් තියෙද්දිත් ඇත්තටම හෙඩ්සෙට් එකේ ලස්සනත් එහෙම නැත්නම් ඒක පළඳ ගන්න තියෙන ආසාවත් ගොඩක් වෙලාවට වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම මේක කේබල් එකක් මීටර 2කට ප්‍රමාණයක් දුරක් තියෙනවා. ඒ සමහර වෙලාවට ඔයාලා දන්නවා ඔයාලගේ ලැප්ටොප් වල සමහර වෙලාවට සපෝට් කරන්නේ එක output එකයි. එහෙම නැත්නම් එක audio output එකයි. කියන්නේ mic එකටයි ඕ මේ එහෙම නැත්නම් sound වලටයි දෙකම එකක යනවා. ඉතින් මේ වගේ අවස්ථාවල මෙන්න මේ වගේ converter එකක්. එහෙම නැත්නම් මේ වගේ දෙයක් ඔයාලට ඕන වෙනවා. ඉතින් මේ converter එක මේකට plug කරලා ඔයාලට ඒ දේ ඉටු කරගන්න ලේසියෙන් පුළුවන්. මොකද සමහර වෙලාවට සමහර laptops වල ports දෙකක් එන්නේ නැහැ audio mic වලට. ඉතින් මේ හරහා ඔයාලට මේ channels දෙක එක channel එකක් කරලා ඔයාලට ඒකෙන් මේ ප්‍රොජෙක්ට් එක ගන්න පුළුවන්. ඉතින් අතරම මේ USB එක නම් තියෙන්නේ මේකේ අර මම කලින් කිව්වා වගේම ලස්සන ලයිට් සිස්ටම් එකක් තියෙනවා. මේ ලස්සන ලයිට් සිස්ටම් එකට power up කරන්න තමයි ගොඩක් වෙලාට මේ USB port එක ඕන වෙන්නේ. ඒත් එක්කම ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට ඔයාලගේ head size එකත් අනුව ගොඩක් වෙලාට ඇඩ්ජස්ටින් පුළුවන්. ඉතින් ගොඩක් comfortable හොඳ leather finishing එකක් තියෙනවා. ඒ වගේම හොඳ comfortable නිමාවක්. ඉතින් හොඳට sound ඇහෙනවා. ඒ කියන්නේ හොඳ bass sound එකක් එහෙම නැත්නම් හොඳ quality sound එකක් ඔයාලට ගන්න පුළුවන් ඇත්තටම. ඉතින් මේ වගේ මුදලකට ඇත්තටම මේ item එක ගොඩක් වටිනවා. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක ඔයාලා බැලුවා නම් ඔයාලා ඒක හොඳයි කියලා හිතනවනේ එහෙම නැත්නම් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මතක් කරලා පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.